131 rule. ඉංග්‍රීසි වැඩෙක් වෙන්න තියෙන හොඳම නීතිය. ඔයා මේ නීතිය එක පාරක් හරියට කළොත් ඔයාට මාස කිහිපයක් ඇතුළත සුපිරියටම ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්. මං 131 රූල් එක ගැන කලින් කතා කරලා තියෙනවා. හැබැයි අද වීඩියෝ එකේදී ප්‍රායෝගිකව ඒක පාවිච්චි කරන්නේ කොහොමද කියලා මං ඔයාට හරියටම පැහැදිලි කරලා දෙන්නම් උදාහරණයකුත් එක්කම. ඒක නිසා මේ වීඩියෝ එකේ එක තප්පරයක්වත් මිස් කරගන්න එපා. ලයික් එකක් දාන්න අමතක කරන්න එපා මේ වීඩියෝ එකට යන්න කලින්. අපි මුලින්ම බලමු මේ 131 rule කියන එකේ තේරුම. මොකක්ද මේ 131 කියන ඉලක්කම් තුනෙන් අදහස් වෙන්නේ? පළවෙනි 1 එක. පළවෙනි එකෙන් අදහස් වෙන්නේ කැමති වාක්‍යයක් තෝරා ගන්න. ඔයාට පුළුවන් කැමති වාක්‍යයක් තෝරා ගන්න. 3 කියන එක නැත්නම් නම්බර් 3 වලින් අදහස් වෙන්නේ ඒ වාක්‍ය 3 පාරක් කියන්න. ඔයා ඒ තෝරගත්ත වාක්‍ය රිපීට් කරමින් 3 පාරක් කියන්න. ආපහු එකක් තියෙනවානේ අන්තිම 1 එකෙන් සඳහන් වෙන්නේ මේ විදිහට පැයක් එක දිගට කරන්න. පළවෙනියටම වාක්‍යයක් තෝරගන්න. ඊට පස්සේ ඒ වාක්‍ය 3 පාරක් කියන්න. ඊට පස්සේ අලුතෙන් ආපහු වාක්‍ය තෝරා ගනිමින් මේ විදිහට එක දිගට පැයක් කරන්න. මෙහෙම කිව්වට ඔයාලට තේරුනේ නැත්නම් දැන් මං ඔයාලට ගේන්නම් උදාහරණයක් කොහොමද මේ 131 rule එක හරියටම පාවිච්චි කරන්න කියලා. මුලින්ම කරන්න ඕනේ ඔයා කැමති මාතෘකා කිහිපයක් තෝරගන්න. ඔයාට පුළුවන් ඊට පස්සේ Google එකට ගිහිල්ලා මෙන්න මේ විදිහට ටයිප් කරන්න. මම ටයිප් කරපු මාතෘකාව තමයි මම ආසම ක්‍රීඩකයා ක්‍රිකට් ක්‍රීඩකයාගේ නම කුමාර් සංගක්කාර. ඉතින් එහෙම ටයිප් කළාට පස්සේ ඔයාට පුළුවන් කැමති ආටිකල් එකක් තෝරගන්න. මේක වීඩියෝ එකකින් ගත්ත කෑල්ලක් වෙන්නත් පුළුවන් නැත්නම් ආටිකල් එකකින් ගත්තට ඒත් ප්‍රශ්නයක් නැහැ. මෙන්න මේ විදිහට ආටිකල් එකක් මුලින්ම ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. ඊට පස්සේ ඒ ආටිකල් එකේ ඔයාට කැමති වාක්‍යයක් තෝරගන්න පුළුවන් මුලින්ම. අපි උදාහරණයක් විදිහට මම වාක්‍යයක් තෝරගන්නවා මේ ආටිකල් එකේ තියෙන He is the current coach of Rajasthan Royals IPL team. ඉතින් මේ වාක්‍ය කියවද්දී ඔයා කොයි වෙලාවකවත් තේරුම ගැන හිතන්න එපා. ආසන්න වශයෙන් මේ වාක්‍ය තේරෙනවා නම් ඒක ප්‍රශ්නයක් නෑ. ඔයා තේරුම හොයන්න යන්න එපා. ඒක තමයි මූලිකම රූල් එක. හරි. අපි එක වාක්‍යයක් තෝරගත්තා මේ රූල් එකේ පළවෙනි කොටස හරි. අර මන් ඩවුන්ලෝඩ් කරපු අර ආටිකල් එකේ එක වාක්‍යයක් දැන් අපි තෝරගත්තා. මේක මන් දැන් 3 පාරක් කියන්නයි යන්නේ. He is the current coach of Rajasthan Royals IPL team. He is the current coach of Rajasthan Royals IPL team. He is the current coach of Rajasthan Royals IPL team. දැන් මම තෝරගත්ත වාක්‍ය 3 පාරක් කිව්වනේ. ඊට පස්සේ ඔයාට පුළුවන් වෙන වාක්‍යයක් අරගෙන ඒ වාක්‍යයත් 3 පාරක් කියන්න. මං තව වාක්‍යයක් අරගෙන එක පාරක් කියලා පෙන්වන්නම්. He is widely regarded as one of the greatest batsmen in the history of the sport. ඔයාට පුළුවන් මේ වාක්‍යත් අර විදිහටම 3 පාරක් කියන්න. ඔයා ඔර්ලෝසුවක් ළඟ තියාගෙන මේ වැඩේ පටන් ගන්න. ඔයාට පුළුවන් මේ විදිහට මේ ආටිකල් එක ඉවර වෙනකන් එක දිගට පැයක් කියන්න. සමහර වෙලාවට මේ ආටිකල් එක ඉවර වුණත් ඔයාගේ පැය අවසන් නොවෙන්න පුළුවන්. ඔයාට පුළුවන් තව ආටිකල් එකක් අරගෙනවා කැමතිම මාතෘකාවකින් මේ විදිහට එක දිගට පැයක් කරන්න. මේක අනිවාර්යයෙන්ම හැම දවසකම කරන්න ඕනේ. මේ විදිහට ටික කාලයක් කරනකොට ඔයාටම තේරෙයි ඔයාගේ මයින්ඩ් එකට මේ වචන හුරු වෙනවා. හැබැයි කනගාටුවට කාරණයක් තියෙනවා. මේ වීඩියෝ එක බලන 99% දෙනා මේ වැඩේ ඉගෙන ගත්තට මේ වැඩේ කරන්නේ නැහැ. මේ වැඩේ ටිකක් අමාරුයි. හැබැයි ඔයා මේ වැඩේ කළොත් ඔයාට සාර්ථක ප්‍රතිඵල තියෙනවා. මම මේක මාස කිහිපයක් පුද්ගලිකව කරලා අත්හදා බලලා තමයි ඔයාට මේ වීඩියෝ එක අරන් එන්න කටයුතු කළේ. ඉතින් ඔයා එක පාරක් හරි මේ වීඩියෝ එක බලලා මේ වැඩේ මේ විදිහටම කරන්න try කරන්න. එහෙම කළා ආපහු මේ වීඩියෝ එක ළඟට ඇවිල්ලා ඔයාගේ අයිඩියා එක පහලින් comment කරගෙන යන්න. එහෙනම් මේ වීඩියෝ එක යාළුවන්ට බලන්න අනිවාර්යයෙන්ම share කරන්න. අලුත් වීඩියෝ එකකින් ඉක්මනින් හමු වෙමු.